ඔය අද්දකින් අල්ලගෙන නටන්න අද්දකින් අල්ලන්න නටන්න. අද්දකින් අල්ලන්න. මම ආයිසලා දියන්නු. අද්දකින් අල්ලන්න නටන්න. අකෝ මෙහාට මෙහාට. ආයි වෙන වීඩියෝ එකක් ගන්න වෙනම වීඩියෝ එකක් ගන්න. නවත්තලා වෙනම එකක් දැන් නම් අපිත් ඉන්නවනේ. ඔය අතාරින්. ඕනේ. දුවනවා. ආන්නෙම අද්දකින් අල්ලන්න දැන්. අන්න හරි. අන්න හරි. බල්ලයි කොල්ලයි කිව්වලු. අරේ